6. අර එක සම්බන්ධ වෙන දවසේ ඉඳන් දරුවන් හරි ආසාවෙන් විද්‍යාව ඉගෙන ගන්නවා. එතරම් ගැඹුරු විෂයක් රසවත් කරන්න සර්ට පුළුවන් වුණේ කොහොමද? ඔව් යසක. විද්‍යාව කියන්නේ ඇත්තටම ඔයා කිව්වා වගේ ගැඹුරු විෂයක්. ඒ වගේම තව පොඩි දෙයක් ඇඩ් කරන්න. විද්‍යාව කියන්නේ හරිම ප්‍රායෝගික විෂයක්. ඒ වගේම නිරතුරුවම අප්ඩේට් වෙන විෂයක්. ඉතින් ඒ වගේ විෂයක් තියරි එකකට විතරක් ලඝු වෙලා උගන්වන එක මං හිතන්නේ සාධාරණ කියලා. ඒක හින්දා මං මුලින් ඉඳන්ම උත්සාහ කරේ ඒ විද්‍යාව කියන විෂය ළමයින්ට ප්‍රායෝගික ජීවිතයේදී කොහොමද අත්දකින්න ලැබෙන්නේ කියන එක. ඉතින් මං හැම නිතරම උත්සාහ කරා තියරි එකේ තියෙන සිද්ධාන්ත එදිනෙදා ජීවිතයට සම්බන්ධ කරන්න. ඒ විද්‍යාව උගන්වන සරලම ක්‍රමය ප්‍රායෝගික ජීවිතයක ඒක ඇප්ලයි වෙන්නේ කොහොමද කියන එක ළමයාගේ මනසට දෙන එක. මං හරි සතුටු වෙනවා අලුත් මොඩියුල් එකක් ඒ බොහෝ දුරට ප්‍රායෝගික පරීක්ෂණ වලින් තමයි 70ක් විතර සම්පූර්ණ වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මගේ ඒ සාර්ථකත්වයට හේතුව ප්‍රායෝගික දැනුම භාවිතයෙන් එයාලට පුළුවන් තරම් දැනුම දෙන එක..